සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ යාළුවෝ සියලු දෙනාටම ඔයාලට පේන මෙන්න මේ Bluetooth ස්පීකර් එකේ USB වැඩ කරේ නැහැ. ඉතින් ඒක හැදුවේ කොහොමද කියලා බලන්න අපි යමු අද වීඩියෝ එකට. ඔයාලට ඇහෙනවා ඇති USB එක ප්ලග් කරාම ඔන්න මේ විදිහට තමයි වැඩ කරන්නේ නැහැ. ඔන්න ඒ වගේ තමයි තියෙන ප්‍රශ්නේ මේකේ. සමහරට ඔයාලටත් ඔයාලගේ මේ වගේ Bluetooth ස්පීකර් වලට මේ වගේ ලීඩ එනවා ඇවිල්ලත් ඇති. සමහරට මේ වගේ එකක් ඔයාලා ගාවත් තියෙන්නත් පුළුවන්. ඉතින් එහෙනම් අද බලමු අපි මේකේ රිපෙයාර් එක කොහොමද මොන වගේ එකක්ද කරන්න තියෙන්නේ කියලා. ඔයාලට පේනවා ඇති ලස්සන හුරුබූටි බේස් වලටම වගේ හදපු හුරුබූටි ස්පීකර් දෙකක් තියෙනවා මේකේ. ඉතින් ඔන්න ඔය වගේ තමයි මේක තියෙන්නේ. මම මේක ඉක්මනට ගලව ගන්නම් මොකද්ද කියලා බලන්න මේකේ කොහොමද තියෙන්නේ කියලා. ලෙඩේ මට හිතෙන විදිහට USB වලට අපට චෙක් කරන්න වෙනවා ෂොකට් එක සමහරලාට ඔක්සයිඩ් වෙලා නැත්නම් USB ෂොකට් එකේ පෑස්සුම් ස්ථාන වලින් දුර්වල වෙලා හෝ සප්ලයි ප්‍රශ්නයක් ඒ වගේ ප්‍රශ්නයක් ආවමත් ඔය වගේ දේවල් වෙනවා. ඉතින් අපිට ඒකට චෙක් කරන්න ඉතින් කීපයක් තියෙනවා. අපි බලමු ඉස්සරහට ගිහිල්ලා මේක ගලවගෙන ඉස්සරහට ගිහින් බලමු මොන වගේද කොතනද මොනවද ඩැමේජ් වෙලා තියෙන්නේ ඒ සියලු දේ අපි බලමු. අන්න ඔහොම තමයි තියෙන්නේ. මේ කෑල්ල මොකක්ද? ඒක බේස් වැඩි කරන්න විදාගෙන තියෙනවා මෙයාලා. බේස් ස්පීකර් දෙකෙන් එන උලම් පාරත් එක්ක මෙතන හෝල් වගේ කරලා කාමරේ වගේ හදලා මේක නිකන් අර දෙදරීමක් වගේ ඇති කරලා බේස් එකක් වැඩි කිරීම සඳහා තමයි යාලා මේක යොදාගෙන තියෙන්නේ. සීල් ටයිප් එකෙන් හොඳට සීල් කරලා වගේ තිබුණා. KaluwaDewa දකින්න ඇති. ඉතින් අපි බලමු හිමීට මේ කෑල් ටික ස්ථිරම ගලවගෙන සර්කිට් බෝඩ් එක අපිට එළියට ගන්න වෙනවා. මොකද්ද වෙලා තියෙන්නේ කියලා බලන්න. ගලවගෙන අරන් බලමු මොකද වෙලා තියෙන්නේ කියලා අපි. සිලිකන් වගේ ගම් එකක් දාලා වයර් අලවලා තියෙන්නේ. එහෙම තමයි තියෙන්නේ. හැබැයි සර්කිට් එක නම් ටිකක් ක්වොලිටි සර්කිට් එකක් කියලා කියන්න පුළුවන් හොඳ තත්ත්වෙන් තියෙනවා. ඒකට අපි බැටරි වයර් ටික ගලවගෙන පොඩ්ඩක් මේක චෙක් කරලා බලමු. රවුන්ඩ් IC දෙකක් තියෙනවා. ස්පීකර් හුරුබූටි ස්පීකර් දෙකට USB සොකට් එකේ මෙන්න මේ වලට පේනවා පින් 4ක් තියෙනවා. එන්න මේ පින් 4 ඩැමේජ් වුණොත් එක්ක පහත් වෙලා වගේ තිබුණොත් ඒත් USB ඩිටෙක්ට් කරන්න නැතුව යනවා. රීඩ් කරන්නේ නැතුව යනවා. ඉතින් ඒක සමහරවිට බලලා ඔයාලට වෙනවා සුද්ධ කරලා හදාගන්න. පාත් වෙලා තිබුණොත් එක්ක උස්සලා බලන්න පුළුවන් වට සොකට් එකක් දානක. ඉතින් අපි දැන් චෙක් කරලා බලමු මේක එහෙම දෙයක් වෙලා තිබුණ නැති නිසා බැටරි වයර් ෆාස්ට් කරන බලමු. මේ පෝට්
USB kit මේ USB kit එකේ පින් 4න් දෙකොන පින් එකට දාන රින් අවුට් එකක් එනවද කියලා මට පේනවා ඇති මේ USB socket එකේ මෙන්න මේ තියෙන මේ පින් 4 දෙකොනේ පින් දෙක තමයි සප්ලයි විදියට එන්නේ 5 volt එන්න ඕන දෙකොනේ පින් දෙකට මේ පැත්ත රින පැත්ත දාන ඔට පේනවා ඇති දසම ගණක් වගේ තමයි වෝල්ටේජ් එකක් එන්නේ ඒකට සමහරට මාකර ප්‍රශ්නයක් ෆින්ටඩ් කැඩුනම හෝ IC ඩැමේජ් වුණාමත් ඒ වගේ දේවල් වෙනවා අර දැන් ඊට වඩා අඩුවෙන් පෙන්වන්නේ සමහර විට පාත් එකක් කැඩලා වෙන්න පුළුවන් මෙන්න මෙතන මේක තමයි පාත් එක ගිහින් තියෙන මේ චාර්ජින් කන්ට්‍රෝලර් ඇතුළෙන් ඇවිල්ලා ආය ඇවිල්ලා තියෙනවා මෙතන මේ ඩයෝඩ් එක ගාවට නමුත් ඩයෝඩ් එක ගාවට 5 volt පෙන්නනවා මෙතන ඩයෝඩ් එක ගාවට මෙතන පොඩි වයර් කරලා දාගෙන බලමු අපි චෙක් කරලා USB එක වැඩ කරනවද කියලා මෙන්න මේ දෙක තමයි ඩේටා දෙක මැද දෙක මතක තියාගන්න ඩේටා දාන ඩේටා රින ඒ කියන්නේ USB එකේ තියෙන දේවල් රීඩ් කරගන්නේ මැද පින් දෙක දැන් මම මෙන්න මේ දෙපැත්ත දෙක තමයි දන් රින විදිය තියෙන මෙන්න මේ පැත්ත දාන අනිත් පැත්ත රින ඒ පාත් එක තමයි දැන් කැඩලා තියෙනවා මට හිතෙන විදියට එන්නේ නැත්තේ මෙතන තියෙන පොඩි ඔස්සිලේටර් කොයිල් එකත් එක්ක 5 volt හදලා ගන්න එතනට මම දැන් මෙන්න මේ විදියට වයර් එක පාස් ගන්නවා ඒක දාගෙන බලමු කොහොමද කියලා ප්ලයි ඔන් කරලා බලමු මෙතෙන්ට එනවද කියලා 5 volt හරි අපි ස්පීකර් දෙකක් තමුණ ගන්න බලමු කොහොමද කියලා දැන් USB වැඩ කරනවද කියලා Play by USB drive හරි නේද දැන් වාට ඇහෙනවා ඇති ඒක තමයි මේක ප්‍රශ්නේ වෙලා තිබුණේ USB එකට අවශ්‍ය වෝල්ටේජ් එක නමුත් USB එක රීඩ් කරන්නේ නැහැ ඉතින් වාට ඇහෙනවා දැන් සුපරේට වැඩ කරනවා ඉතින් ඔන්න වගේ පොඩි ගැටලු ගොඩක් වෙලාවට මේ වගේ දේවල් වලට ඉන්න බලනවා අපිට මුලින්ම කරන්න තියෙන දේවල් ටික තමයි ඔය ඔන්න වගේ දේවල් මුලින්ම කරගෙන චෙක් කරගෙන තමයි අපිට ඊළඟට දේවල් වලට යන්න තියෙන්නේ ඉතින් අපි මේක දැන් මේකේ වැඩ ඉවරයි ලොකු වැඩක් කරන්න තිබුණේ මම හිතනවා පොඩි දේවල් හරි වලට නොදන්න යාළුවන්ට මේක ගොඩක් වැදගත් වෙයි කියලා ඉතින් අපි දැන් මේක චෙක් කරා තව පොඩ්ඩක් චෙක් කරලා අපව ෆික්ස් කරගන්න ඔව් ඒවත් ගැටලුවක් නෑ හොඳට වැඩ කරනවා බටන් සෙට් එක දැන් නම් හොඳටම වැඩ කරනවාට පේනවා ඇති එහෙනම් අපි දැන් මේක ඇසෙම්බල් කරගමු තේරුම ටික තිබුණා කියලා ලස්සනට ඉතින් ඔය වගේ දේවල් ගොඩක් වෙලාවට වුණාම ගොඩක් බලන්නේ කරන්නේ නැතු විසි කරලා දානවා පොඩි ලෙඩ තියෙන මේ වගේ දේවල් ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ චෙක් කරලා බලලා හදාගන්න ඉතින් යාළුවනේ අද වීඩියෝ එක ඔන්න ඔච්චරයි කරන්න තිබුණේ මම හිතනවා පොඩි දේවල් වලින් හරි නම් යාළුවන්ට ගොඩක් වැදගත් වෙයි කියලා ඉතින් මේ වගේ දේවල් තවත් ඉස්සරහට වීඩියෝ සරන් වෙන බලාපොරොත්තු වෙනවා ඉතින් මේ ගැන ඔයාගෙන දන්න යාළුවන්ට පටිවි කියලා හිතනවා යාළුවා බලන්න ෂෙයා කරන්න ඉතින් අද වීඩියෝ එක මෙතනින් ඉවරයි වීඩියෝ එක බලවට ගොඩක් ස්තුතියි තවත් අලුත් වීඩියෝ එකක් කරන් ඉක්මනටම එන්නම් Bluetooth mode
Play by USB drive. Linda